वेलकम टू अकाउंट स्टोर चैनल अद अकाउंट स्टोर चैनल की मम्म गुलाते साक्षा करें अखंड प्रयात्म की गिनुकन संकल्प गया मैं अखंड प्रयात्म संकल्प अवचीनता संकल्प गलतन मेवन आप गिनुकन संकल्प अटते संकल्प देखा साक्षा कल इवराई यतम अखंड प्रयात्म संकल्प सह मूल्य मिनम संकल्प गया इमें अद अभी कथाकरा अखंड अविचीन्यता संकल्प क्या मुखाद सह एक गिनुमकर्णे भावितावे गेन हेमण अखंडो मे गिनुमकर्ण संकल्प वीडियो माला बला हम धर्म भागन पुलवा शिवलम गिनुमकर्ण संकल्प गेन क्रमाकूल पिलीवेली इसराट शिवलम गिनुमकर्ण संकल्प साकाचार बलापुरुन मे यूट्यूब अपे कॉन्स्टिट्यूट यूट्यूब चानल मगि एम अभी पटांगम वैडी कालवे नास्तिकरण तो मुखक्त मे अखंड प्रयत्न संकल्प अभी गमो अदसा तर व्यापार मूल्य प्रकाशन पुलवांग पीलकरण पुलवा पदनाम देखाक्तियन ये पदनाम देख अटते एकाक्तमाय व्यापार अनागत दिनाक्वा अखंड पवती किल हितला मूल्य प्रकाशन पीलकरण पुलवांग अखंड व अनागत दिनाक्वा मूल्य प्रकाशन व्यापार पवती किल हितला मूल्य प्रकाश पीलकरण पुलवा एक क्रमया अनित्यमतमाय व्यापारे विश्रुवाहारिनोकल हितला मूल्य प्रकाशन विल्यकरण पुलवा मूलिक व्यापार टोंगे मूल्य प्रकाशन विल्यकरण पुलवा मे बिन्न मे पदना देख मत पीटला एक अक्तमाई अवन अनागत हरि नदान अनागत दिन व्यापारे अखंड पावती हितला मूल्य प्रकाश विल्यकरण पुलवा एम एक्ता व्यापार विश्रुवाहारिनो लबाई हरि विश्रुवाहारिनो आखिल सलकला मूल्य प्रकाश विल्यकरण पुलवा इन अब बल मुखाक्तमी अखंड प्रयात्म की अदहस मुखाक्तमी की अरुत की बलम अखंड प्रयात्म संकल्पेन धैर्यमत्कराने व्यापार मूल्य वार्ता पीलकलयुक्त एम व्यापारे नुदुर मेत नोपिन अनागत दिनाक तक्वा अखंड से मेहम कटयुत पात्वागण अत यान उपकल्पन मत भीटा भव कि अखंड प्रयात्म संकल्प इंकिया व्यापार मूल्य प्रकाशन पीलकराने व्यापार अखंड प्रयात्म नुदुर अनागत दिनाक तक्वा मैं नोपने अनाग दिनिया दक्वा उनके मेहूम कटियुत अखंड करगण पुलवांग वेहिकल उपकल्पने मत पीटला तो मेकदम अखंड प्रयत्न संकल्पे अरुत इन सरल अर्थिंग अत्ता व्यापार उनके मूल्य प्रकाशन प्रियकरण यम अनागते दिनिया दक्वा अखंड उनके मेहूम कटियुत पातवागण पुलवांग की उपकल्पने मत पीट मेकदम अखंड प्रयत्न संकल्पे अदहस अरुत इतकोट एक नोपेन अनागत दिनाक्वा व्यापार काटयुत मेहूम काटयुत करगण हकिया लबेनवा मेतंग करगण अनवा यथई किल उपकल्पने कर्ण मेहतमा इनाट गांडती अदहस अब मेहम युवत इनाम इदिरी व्यापार विश्रुवहरीमेहो व्यापार काटयुत सलक्युत प्रमाण की सीमा किरी अवश्यता व्याख्यनोनभ उपकल्पने कर्मी मूल्य वार्ता प्रियकलिथ अखंड प्रयात्म संकल्प मत भीटला अभी व्यापार इदिरी विश्रुवहरी मे हो यमें व्यापार काटयुत सलक्युत प्रमाण की सीमा करांड अवश्यता व्याक्वेद नह कियन उपकल्पने कर मूल्य वार्ता प्रियकरा मेकतम अभी अखंड प्रयात्म संकल्प अनिप्रत्यंकन अदहस व्यापारे विश्रुवाहारिंड अवश्यता व्याक्वेद नति वे एवगेम व्यापारे मेहूम कटयुत अनागते सीमाकरांड वे नति वे कीला हितरतम मूल्य प्रकाश प्रियकरण अखंड प्रयात्म संकल्पेट अनुगत वेला मूल्य प्रकाशन प्रियकरण इवेन मे कर्णट गोने अखंड प्रयात्म संकल्पे संबंधे गिनुमकन क्रियावली गिनुमकन कटयुत कर्णकोट ना बलमु मे अखंड प्रयात्म संकल्पे प्रायोगिक क्रियावे गिनुमकन परीचय कोहमद किलास आराम बलम तो सामान्य अखंड प्रयात्म संकल्प अनुगत वेला मूल्य प्रकाशन प्रियकरणकोट अभी वत्खम वर्गकर्ण जांगम वत्कम सह जांगम नोन विधिट तुम मेक अखंड प्रयत्न संकल्प व्यापार अनुगमने की सुना इवागेम जांगम वगकीं जांगम नोन वाक्यम विधिट वाक्यम वर्गकर्ण इवागेम वीदम अभी प्राग्दन वीदम अयबार वीदम विधिट वर्गकर्ण वत्कम शेयकर्ण इन वत्कम विलंदपल मिलट पेन्न तो पिरीवेट पेन्नुम कर्ण तो बेन्न मे करुण कारणावली पहले व्यापार
අකණ්ඩ පැහැත්ම කියන සංකල්පයට අනුගත වෙලා මූල ප්‍රකාශන පිළිල කරලා තියෙනවා කියන එක. ඒතුළු මෙන්න මේ කරුණු කාරණා තමයි ව්‍යාපාරයක අකණ්ඩ පැහැත්ම පිළිබඳ සංකල්පය මත පිහිටලා මූල ප්‍රකාශන පිළිලවා කරනවා කියන එකට ප්‍රායෝගික නිදසුන් වෙන්නේ. ඒතර වත්කම් ජංගම ජංගම නොනදිර වර්ගකරණ එක, වගකීම් ජංගම සහ ජංගම නොනදිර වර්ගකරණ එක, ඒ වගේම ප්‍රාග්ධන වේදම් අයබාර වේදම් විදිහට වේදම් වර්ගීකරණය කරන එක, වත්කම් ශේකරණ එක, ඒ වගේම වත්කම් වෙළඳපළ මිලට නැතුව පිරිවැයට පෙන්නුම් කරන එක තමයි කරන මෙන්න මේ කරුණු කාරණා තමයි අකණ්ඩ පැවැත්ම පිළිබඳ සංකල්පය ව්‍යාපාරය අනුගමනය කරනවා කියන එකට නිදසුන් වෙන්නේ. ඒ වගේම විශේෂ සඳහන් කරන්න ඕනේ හැම ශේෂපත්‍ර දිනයක් අවසානයේදීම ව්‍යාපාරයක් ඔවුන්ගේ අකණ්ඩ පැවැත්ම පිළිබඳව ඇගීමකට භාජනය කරනවා. ශේෂපත්‍ර දිනයක් කියලා කියන්නේ ඒ ගිණුම් මාසයේ අවසාන දිනය. ඒක සාමාන්‍ය ව්‍යවහාරයේ මාර්තු 21 වෙන්න පුළුවන්, එහෙම නැත්නම් 12 31 වෙන්න පුළුවන්. ඒ හැම ශේෂපත්‍ර දිනයක් අවසානයේදීම ව්‍යාපාරයක් ඔවුන්ගේ අකණ්ඩ පැවැත්ම පිළිබඳ උපකල්පනය පරීක්ෂාවට භාජනය කරනවා. එතනදී ශේෂපත්‍ර දිනට හරි ශේෂපත්‍ර දිනට ව්‍යාපාරයේ සාර්ථක මූල තත්වයක්, ඒ වගේම සාර්ථක ලාභදායීත්වයක් තියෙනවා නම් ව්‍යාපාරයේ මූල තත්වය සහ ලාභදායීත්වය සාර්ථකයි නම් අකණ්ඩ පැවැත්ම පිළිබඳව ගැඹුරින් හරි ගැඹුරින් අගය කරන්නේ නැතුව ගැඹුරින් අගය කිරීමකින් තොරව මූල ප්‍රකාශ පිළිල කරන්න පුළුවන් ශේෂපත්‍ර දිනට තියෙන මූල තත්වය. ඒ කියන්නේ වත්කම් වගකීම් හිමිකම් හරි ශේෂපත්‍රට සම්බන්ධ වෙන මූල තත්වය යටතේ අපට වත්කම් වගකීම් සහ හිමිකම් ඔය කියන තුනේ මූල තත්ව ප්‍රකාශනට එන්නේ. මේ වාගේ ඒවයි තියෙන විචලනයන් හරි. ඒ වගේම ව්‍යාපාරේ ලාභලාභ ආදායම් ප්‍රකාශය තුළින් අපට ලැබෙන ලාභය තුළින් ලැබෙන ලාභදායීත්වය මේවා සැලකිල්ලට ගත්තාම සාර්ථක ලාභදායීත්වයක් සහ සාර්ථක මූල තත්ත්වයක් තියෙනවා නම් අකණ්ඩ පැවැත්ම ගැඹුරින් අගීමක් කරන්න නැතුව මූල ප්‍රකාශ පිළිල කරන්න පුළුවන්. මොකද එතන අකණ්ඩ පැවැත්ම ඒ වගේ සාර්ථක ලාභදායීත්වයක් සහ සාර්ථක මූල තත්ත්වයක් තිබීම තුළ අකණ්ඩ පැවැත්මට තර්ජනයක් වෙන්නේ නැහැ ව්‍යාපාරේ. ඒ නිසා අකණ්ඩ පැවැත්ම ගැඹුරින් අකණ්ඩ පැවැත්ම පිළිබඳව ගැඹුරින් අධ්‍යයනය නොකර දැන් ගැඹුරින් ඇගීමකින් කරන්න නැතුව අකණ්ඩ පැවැත්ම කියන සංකල්පයට අනුගත වෙලා මූල ප්‍රකාශ පිළිල කරන්න පුළුවන් එවැනි සත්‍යයක් තුල. ඒ වගේම ශේෂපත්‍ර දිනට හරි සාර්ථක මූල තත්ත්වයක් හෝ ලාභදායීත්වයක් පේන්නේ නැහැ. හැබැයි අනාගතයේදී වාසිදායක තත්ත්වයක් තියෙනවා කියලා ව්‍යාපාරයේ අයිතිකරුවන්ට නැත්නම් කළමනාකරුවන්ට පේනවා නම් අන්න ඒ අවස්ථාවකදීත් මොකද වෙන්නේ? අකණ්ඩ පැවැත්ම සංකල්පය තුල පිළිහිදලා මූල ප්‍රකාශ පිළිල කරන්න පුළුවන්. ඒ කියන්නේ ශේෂපත්‍ර දිනේට මූල තත්වය සහ ලාභදායීත්වයේ තුල එතරම් සාර්ථකභාවයක් නොපෙන්නුවත් නොදුරු නැත්නම් අනාගතයේ දිනයකදී ව්‍යාපාරයට නම් වාසිදායක තත්වයක් තියෙනවා නම් ඒ වෙලඳපළ අවස්ථාව යටතේ වෙන්න පුළුවන්. එතන ඒ වගේ විවිධ කරුණ යටතේ වාසිදායක තත්වයක් තියෙනවා නම් එතනදීත් පුළුවන් අකණ්ඩ පැවැත්ම පදනමට මූල ප්‍රකාශ පිළිල කරන්න. ශේෂපත්‍ර දිනට අපි අගය කරපු මූල තත්ත්වය ඒ වගේම ලාභදායීත්වය ව්‍යාපාරය වහලා දාන්න වෙන තත්ත්වයටම දුර්වල නම් හරි මොකද වෙන්නේ? අකණ්ඩ පැවැත්ම සංකල්පයෙන් බැහැර වෙලා ගිණුම් තියන්න වෙනවා ව්‍යාපාරයේ අයිතිකරුවන්ට නැත්නම් කළමනාකරුවන්ට. අදාළ ව්‍යාපාරයේ මූල තත්ත්වය සහ ලාභදායීත්වය සතුරුදායක නැත්නම් හරි ඒ සතුරුදායක නැති වීම නිසා ව්‍යාපාරේ වහලා දාන එක තමයි තියෙන එකම විකල්පය. ඒ අසාර්ථකතාවය නිසා අකණ්ඩ පැවැත්ම සංකල්පයෙන් බැහැර වෙලා ගුණ තියන සිද්ධ වෙනා වෙන්නේ වාගේ අවස්ථාවක්. ඒ කියන්නේ ශේෂපත්‍ර දිනේට යම් ව්‍යාපාරයක මූල තත්ත්වය සහ ලාභදායීත්වය ඇගීමකට භාජනය කරාට පස්සේ ලැබෙන ප්‍රතිඵල අසාර්ථකයි නම් ඒ ප්‍රතිඵල මත ව්‍යාපාරය විසිරුවාදා හරින එක තන් තියෙන එකම විකල්පය. ඒ වගේ අවස්ථාවක අකණ්ඩ පැවැත්ම සංකල්පයෙන් බැහැර වෙන්න සිද්ධ වෙනවා. එනම් අම හිතන ඔබට තේරුම් යන්න ඇති ව්‍යාපාරයක් අකණ්ඩ පැවැත්ම පිළිබඳ ඇගීම ව්‍යාපාර අකණ්ඩ පැවැත්ම කියන ඇගීමට භාජනය කිරීම තුළ ඔවුන්ට සතුටුදායක ලාභදායීත්වයක් සහ සතුටුදායක මූල තත්ත්වයක් තිබුණොත් කොහොමද කටයුතු කරන්නේ? ඒ වගේම අසතුටුදායක ලාභදායීත්වයක් සහ සතුටුදායක මූල තත්ත්වයක් තිබුණොත් කොහොමද ඒ සංකල්පය බැහැර වෙන්නේ කියන එක ගැන හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. ඒ වගේම ව්‍යාපාරයකට මේ අකණ්ඩ පැවැත්ම සංකල්පයෙන් ඉවත් වෙන්න පුළුවන් අවස්ථා දෙකක් තියෙනවා. එකක් තමයි අනාගතයේ ව්‍යාපාරේ වහලා දාන්න නැත්නම් විසිරු වාරින් අදහසක් තියෙනකොට මේ අකණ්ඩ පැවැත්ම සංකල්පයෙන් ඉවත් වෙලා ගිරුම් පිළිල කරන්න පුළුවන්. අනික් අතට අනාගතයේ ව්‍යාපාරය වහලා දාන එක
හරි වහලා දාන එක තමයි තියෙන එකම විකල්පය වෙන අවස්ථාවක අකණ්ඩ පැවැත්ම සංකල්පෙන් ඉවත් වෙලා මූල්‍ය ප්‍රකාශ පිළිල කරන්න පුළුවන් නම් අවස්ථා දෙක එකක් තමයි අනාගත ව්‍යාපාරයේ වහලා දාන්න අයිතිකරුවන් අදහස් කරගෙන ඉන්නවනම් අකණ්ඩ පැවැත්ම සංකල්පෙන් බැහැර වෙලා මූල්‍ය ප්‍රකාශ පිළිල කරන්න ඕනේ ඒ වගේම අනාගත ව්‍යාපාරයේ වහලා දාන එක තමයි තියෙන එකම විකල්පය වෙන අවස්ථාවක අකණ්ඩ පැවැත්ම සංකල්පෙන් බැහැර වෙලා මූල්‍ය ප්‍රකාශ පිළිල කරන්න සිද්ධ වෙනවා මෙන්න මේ සීමිත අවස්ථා දෙක විතරයි තියෙන්නේ व्यवसायक व्यापार संकल्पे पुलवा अगे मेतन तब वेदगा अब इलाट कथागर दिन संकल्पन ऐतिहासिक पिरीवे संकल्पे ऐतिहासिक पिरीवे संकल्पे की पदनम सपयानी अखंड प्रयत्म बिलिबंध संकल्पे की मित वस्त्र संधान करोने मेवन ऐतिहासिक पिरीवे संकल्प साक्षाकलबाद इनाब मतगति आगा ऐतिहासिक पिरीवे की संकल्पेट पदनम सपयानी මේ අඛණ්ඩ පැවැත්ම පිළිබඳ සංකල්පය කියන එක. එතනදී ඒක අපිට ඔප්පු කරන්න පුළුවන් ව්‍යාපාරයක් අඛණ්ඩ පැවැත්ම කියන සංකල්පය පිළිහිදලා මූල ප්‍රකාශ පිළිල කරනකොට නැත්නම් අඛණ්ඩ පැවැත්ම සංකල්පය ව්‍යාපාර අඛණ්ඩ පැවැත්මක් තියනවා කියලා කලමනාකරුවන් නැත්නම් අයිතිකරුවන් මූල ප්‍රකාශ පිළිල කරනකොට ව්‍යාපාරය මොකද කරන්නේ? ඒගොල්ලන්ගේ ස්ථාවරවත්කම් උත් දිගින් දිගටම පාවිච්චි කරන්න පුළුවන්. දිගින් දිගටම ස්ථාවරත්කම් ඒවන ව්‍යාපාර කටයුතු වලට යොදා ගන්න පුළුවන් කියලා උපකල්පනය කරනවා. ඒක සාධාරණයි. ඒ අකණ්ඩ පැවැත්ම සංකල්පන අනුගතලා ඉන්නකොට. ව්‍යාපාර අකණ්ඩ පැවැත්මක් තියෙන නිසා ව්‍යාපාර ස්ථාවරත්කම් දිගින් දිගටම පාවිච්චි කරන්න පුළුවන්. ඒ தත්ත්වය තුළ මේ ස්ථාවරත්කම් විකිණීම පිළිබඳ ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ කියන එක විශ්වාසයි. ඒ හින්දා ව්‍යාපාරයකට නුදුර අනාගත දිනයක් දක්වා අනාගත අකණ්ඩ පැවැත්මක් තියෙනවා නම් ව්‍යාපාර ස්ථාවරත්කම් විකිණීම පිළිබඳ ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැත්නම් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. විකුණුම් මිලට ඒ ස්ථාවරත්කම් වාර්තා කළ තිබීම අවශ්‍ය වෙන්නේ නැහැ. හරි? ඒක ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. මොකද ස්ථාවරත්කම් උපලබ්ධ කර ගැනීම අකණ්ඩ පැවැත්මක් තියෙන නිසා. එම නිසා පත්කම් වල නියමාගයේ නැත්නම් වෙළඳපොළාගයේ පොත්වල පෙන්නන්නේ නැතුව අවස්ථාව ලැබෙනවා මේ අකණ්ඩ පැවැත්ම සංකල්පය මත පිහිටලා අදාළ ස්ථාවරත්කම් වල පිරිවැය මූල ප්‍රකාශ වල පෙන්නන්න. එතකොට එහෙමනම් තාරත්කම් අත්පත් කරගත්ත පිරිවැය මෙතනයි අපි කියමු ඓතිහාසික පිරිවැය මූල ප්‍රකාශවල පෙන්වන්න පුළුවන්. මොකද ව්‍යාපාරයේ නුදුර අනාගත දිනය දක්වා පැවැත්මක් තියෙන දෙයක් නිසා ස්ථාවරත්කමුත් ඒ නුදුර අනාගත දිනයක් දක්වා පාවිච්චි කරන්න පුළුවන් ව්‍යාපාරයේ මෙහෙම කටයුතු වලට. එම නිසා ප්‍රකාශනවල ස්ථාවරත්කම් පිරිවැයට පෙන්වන්න පුළුවන් මේ පදනමට. ඒක තමයි අපි කියන්නේ ඓතිහාසික පිරිවැය සංකල්පයේ පදනම සපයන්නේ මේ අඛණ්ඩ පැවැත්ම සංකල්පය කියන එක මෙතනදී අපට හොඳින් පැහැදිලි වෙනවා. එහෙනම් මම හිතනවා අකන්ට් පැහැත්මලන් සංකල්පයෙන් හොඳ අවබෝධ කරගන්න ලැබෙන්න ඇති කියලා මොනවාරි ගැටලුවක් තියෙනවා නම් ඒක වීඩියෝ එකට යටින් අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම අපේ කන්ස්ටිටියුට් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න මතක කරන්න එපා. මේ වගේ අලුත් ගිණුම් කරන සම්බන්ධ වීඩියෝ පාඩම් මාලා සඳහා YouTube අපේ චැනල් එක කන්ස්ටිටියුට් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම ඔයගොල්ලෝ ආලුවන් අතර මේක ෂෙයා කරන්න. නැවතත් අපි ගිණුම් කරන සංකල්ප පාඩම තුලින් හමු වෙනකන් අද නවතිනවා. බොහොම ස්තුතියි.